Hi guys, ඉතින් කොහොමද ඔයාලට? අද අපි කතා කරන්න යන්නේ dbms question set 28 කියන question set 16 එකේ කතා කරපු scenario එකට අදාළ database එකේමයි අපි තාමත් වැඩ කරගෙන යන්නේ. අපි එහෙනම් question set 28 බලමු. පළවෙනි ප්‍රශ්නේ විදිහට අහලා තියෙනවා what is the highest mark obtained in the Sinhala language in all term examination of all the students of class 11B. ඒ කියන්නේ 11B කියන class එකේ සිංහල ලැන්ඩ් ඇන්ඩ් ලිටරචර් කියන සබ්ජෙක්ට් එකේ වැඩිම ලකුණු මොනවද කියලා අහලා තියෙන්නේ. අපි එහෙනම් ඒකට කුවර එක ලියමු. ඒකට අපි සිලෙක්ට් කුවර එකක් තමයි දෙන්න ඕනේ. හරි මේ විදිහට සිලෙක්ට් කුවර එකක් දුන්නා. ඒකේ සිලෙක්ට් මැක්ස් මාක් කියන එක දුන්නා. ඒ කියන්නේ වැඩිම ලකුණු හොයන්න කියලා. ඊළඟට අදාළ ටේබල් ටික මේ විදිහට ඉන ජොයින් දාලා ජොයින් කරගෙන තියෙනවා. where clause එකේ subject name එක සිංහල language and literature කියලා දීලා තියෙනවා. ඊළඟට class name එක 11B කියලා දීලා තියෙනවා. අපි එහෙනම් මේක execute කරගෙන බලමු. හරි මේ විදිහට වැඩිම මාක් එක 99 කියලා හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නේ බලමු. what is the highest mark and subject of Sachitra Wickramasinghe first term subject in all subject. ඒ කියන්නේ first term එකේ සියලු සබ්ජෙක්ට් වල වැඩිම ලකුණු ගත්ත ලකුණයි සබ්ජෙක්ට් එකයි මොකක්ද කියලා අහලා තියෙනවා මේ සචිත්‍රා වික්‍රමසිංහගේ. අපි ඒකටත් කුවර එකක් දෙමු. හරි මේ විදිහට අපි කුවර එක දුන්නා. ඉස්සෙල්ලාම select subject name එකයි mark එකයි හොයන්න කියලා තියෙනවා. from student exam mark record කියන table එකෙන් මේ අදාළ table ටික අපි inner join දාලා join කරගෙන තියෙනවා. මෙතන mark එක හොයන්න කියලා තැන අපි sub කුවර එකක් මෙතන දීලා තියෙනවා. ඊළඟට where clause එක අපි දීලා තියෙනවා first name එක සචිත්‍රා and last name එක වික්‍රමසිංහ, term name එක first term කියලා. අපි එහෙනම් මේක එක්සිකියුට් කරලා බලමු. හරි අපිට බලා ගන්න පුළුවන් සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරචර් කියලා සබ්ජෙක්ට් නේම් එක හම්බෙලා තියෙනවා. මාක් එක 85.5. හරි අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට ආවා දෙනවා find the name and mark of the student who score between 70 and 90 marks in the mathematics subject first term examination. ඒ කියන්නේ first term examination first term එකේ mathematics කියන subject එකේ ලකුණු 70 90 අතර තියෙන students ලාගේ name ටිකයි mark ටිකයි හොයන්න කියලා. අපි එහෙනම් ඒකටත් දෙමු. ඒකටත් select කුවර එකක් තමයි දෙන්න ඕනේ. හරි මේ විදිහට select කුවර එක දුන්නා. select first name mark student exam mark record කියන table එකෙන් ඊළඟට අනිත් table ටික inner join දාලා අපි මේ විදිහට join කරගත්තා. where clause එකේ දීලා තියෙනවා subject name එක mathematics and term name එක first term and mark එක between 70 and 90 කියලා. ඒ කියන්නේ 70 90 අතර mark එක හොයන්න කියලා. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි මේ විදිහට mark ටිකයි first name ටිකයි අපිට බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම 70යි 90යි අතර mark ටික තමයි හම්බෙලා තියෙන්නේ. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. ඊළඟ ප්‍රශ්නේ විදිහට ආවා දෙනවා find the subject and mark with the higher mark obtained in mathematics and science subject in Amanda Moose's first term examination. ඒ කියන්නේ Amanda Moose'ස්ගේ first term examination එකේ mathematics and science subject වල වැඩිම ලකුණු හොයන්න කියලා තමයි කියලා තියෙන්නේ. අපි එහෙනම් ඒකල් ලියමු. ඒකටත් අපිට select කුවර එකක් තමයි දෙන්න ඕනේ. හරි මේ විදිහට අපි select කුවර එක දුන්නා. select subject name mark කියන subject name එකයි mark එක හොයන්නේ student exam mark record කියන table එකෙන්. අපි අනිත් table ටික කලින් වගේම inner join දාලා join කරගෙන තියෙනවා මේ විදිහට. ඊළඟට where clause එක first name එක Amanda කියලා දීලා තියෙනවා. last name එක Moses and term name එක first term subject name in mathematics science. ඒ කියන්නේ subject name දෙකක් දීලා තියෙන නිසා තමයි අපි මේ in දාලා bracket ඇතුලේ mathematics science කියන subject දෙකම දීලා තියෙන්නේ. හරි අපි එහෙනම් මේක එක්සිකියුට් කරලා බලමු.
හරි මේ විදිහට මැතමැටික්ස් සයන්ස් සබ්ජෙක්ට් එකේ මාක් 95යි 75යි කියලා හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යමු. මදාරා වනසේකර find the highest mark in mathematics science and Sinhala language and literature in the second term examination. ඒ කියන්නේ මදාරා වනසේකරගේ second term examination වල මේ ඔක්කොම සබ්ජෙක්ට් වල වැඩිම ලකුණු හොයන්න කියලා තමයි කියන්නේ. අපි එහෙනම් ඒකත් බලමු. හරි මේ විදිහට අපි select score එක දුන්නා. select max mark from student exam mark record. ඒ කියන්නේ වැඩිම ලකුණු හොයන්න කියලා තමයි කියන්නේ. ඊළඟට අපි මෙතන where clause එකේ first name එක මදාරා, last name එක first name එක මදාරා, last name එක වනසේකර and term name එක second term, subject ටික මේ විදිහට mathematics science Sinhala language and literature ඒ ටික අපි දීලා තියෙනවා. අපි මේක execute කරලා බලමු. හරි අපිට බලා ගන්න පුළුවන් ඒ වගේ ඒවා අතරින් වැඩිම මාක් එක max mark එක 85 කියලා හම්බෙලා තියෙනවා. හරි ඔය විදිහට තමයි question set 28 ගැන අපි කතා කරේ. අපි එහෙනම් ඊළඟ question set එකෙන් හම්බෙමු. සුබ දවසක් සියලු දෙනාටම.